YouTube channel එකක මේ අලුතත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයා O level A level ශිෂ්‍යත්වය ලියලා ඉන්නවා නම් ඔයාගේ රිසල්ට් ඉක්මනින්ම බලා ගන්න පුළුවන් විදියක් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි ඔයා වීඩියෝ එකට කැමති නම් දැමම like එකක් දාන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. පහගේ දෙපාර්තමේන්තුවේ නිල නිල ඇන්ඩ්‍රොයිඩ් ඇප්ලිකේෂන් එක ගැන. ඉතින් ඔයාලට මේක ලේසියෙන්ම ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා doinets.lk කියලා සර්ච් කරොත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් පොඩි MB ගණක් MB දෙකක් වගේ ප්‍රමාණයක් තමයි යන්නේ. මේක ඇත්තටම ගොඩක්ම ලේසි විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට වැඩිය ප්‍රතිඵල බලන්න. ඉතින් මම මේක මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඩවුන්ලෝඩ් කරාම ඔයගොල්ලන්ට මේ විදිහට ඩවුන්ලෝඩ් කරපු අපේ ඇප් එක බලා ගන්න පුළුවන්. අපි ඒකට ක්ලික් කරාම කෙලින්ම මේ විදිහට යනවා. මෙන්න මේ විදිහට තමයි අපිට ඇප් එක ඕපන් වෙන්නේ. ඊට පස්සේ මේ වගේ වින්ඩෝ එකකට එනවා. ඉතින් මේකේ තියෙනවා සිලෙක්ට් එක්සෑමිනේෂන් කියලා. ඒකෙත් අර වගේමයි ඕ ලෙවල්ද ඒ ලෙවල්ද ශිෂ්‍යත්වයද කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ එන්ටර් ද ඉන්ඩෙක්ස් නම්බර් කියන තැන ඔයාගේ විභාග අංකේ ටයිප් කරලා මෙන්න මේ යට තියෙන සබ්මිට් කියනක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාගේ විභාග ප්‍රතිඵල බලා ගන්න පුළුවන්.